ආයිබෝවන් කුකින් හට්ටෙල්ගේ YouTube චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලව අදත් ආදරෙන් පිළිගන්නවා. මං අද ඔයාලට අරගෙනාවේ ටී ටයිම් එකට නියමටම ගැලපෙන්න හරිම රසවත් ස්නැක් එකක්. මං දැන් ඔයාලට පෙන්නන්නම් මේ ස්නැක් එක මං හදාගත්තේ කොහොමද කියලා. මේක හදාගන්න මම අරගෙන තියෙනවා සාමාන්‍ය ප්‍රමාණය අලගෙඩි 3ක්. මේ අලගෙඩි 3 තඹගෙන තමයි මම අරගෙන තියෙන්නේ. මුලින්ම අලගෙඩි 3 මෙහෙම සුද්ධ කරලා හොඳින් පොඩි කරගන්න ඕනේ. මේ තියෙන්නේ මම පොඩි කරගත්ත අල ටික. දැන් මම මේකට කපාගත්ත ලුණු ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම කපාගත්ත අම්මිරිස් ටිකක් හීනියට කපාගත්ත කරපිංච ටිකකුත් මම මේකට එකතු කරගන්නවා. ඊළඟට මේකට රස අනුව ලුණු ඒ වගේම කෑලි මිරිස් එකතු කරලා මේ ටික අපි කලවම් කරගන්නවා. පොඩ්ඩක් රස බලන්න දෙනවා නම් මේ එකතු කරගන්න ප්‍රමාණවල් චුට්ටක් අඩු කරගන්න. අම්මිරිස් එකතු කරගන්න නැතුව ඉන්න පුළුවන් අපි පොඩ්ඩන්ට මේක රස බලන්න දෙනවා නා. දැන් මේ ටික හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. දැන් මේ අල මිශ්‍රණයට මම එකතු කරගන්නවා කෝන්ෆ්ලවර් මේස හැන්දක්. කෝන්ෆ්ලවර් අවශ්‍යම නැහැ. ඔයාලට තියෙනවා නම් විතරක් එකතු කරගන්න. දැන් අපි අල මිශ්‍රණය හදාගෙන ඉවරයි. දැන් අපි මේක පැත්තකින් තියාගන්නවා. මම මේ හදන ස්නැක් එකට මැද්දට මම බිත්තර එකතු කරගන්නවා. තඹගත්ත බිත්තරයක් අරගෙන මේ වගේ හතරට පලා ගන්න. අපිට එක බිත්තරයකින් පොටැටෝ එක් කට්ලට් 4ක් හදාගන්න පුළුවන්. දැන් මේ පොටැටෝ ස්නැක් එක හදාගන්න මුලින්ම අත් දෙකේ තෙල් චුට්ටක් ගා ගන්න ඕනේ. දැන් ඔයාලට බිත්තර පළුව කවර් කරගන්න පුළුවන් තරමේ අල ගුලියක් හදාගන්න මේ ප්‍රමාණයෙන් අල ටිකක් අරගෙන මේ විදිහට තුනී කරගන්න ඕනේ. බිත්තර පළුව කවර් කරගන්න පුළුවන් තරමට අල මිශ්‍රණය ගත්තාම ඇති. මේ විදිහට රවුමට අත උඩ තුනී කරගෙන බිත්තර පළුව මෙන්න මේ විදිහට කවර් කරගන්නවා. මේ පේනවනේ දැන් මේ විදිහට ලස්සනට කට්ලට් එකක් වගේ හදාගන්න ඕනේ. මම තව එකක් ඔයාලට හදලා පෙන්නන්නම්. මම මේ ගත්ත ප්‍රමාණයෙන් මට කට්ලට් 8ක් හදාගන්න පුළුවන් වුණා. ඔයාලට මේ වෙලාවේදී බිත්තර පළුව තියලා ගෙදර තියෙනවා නම් චීස් පෙත්තකුත් තියන්න පුළුවන්. තව රස වැඩි කරගන්න පුළුවන් අපිට මේ ස්නැක් එකේ. දැන් මේ විදිහට සේරම ටික හදාගන්න. මේ තියෙන්නේ මං හදාගත්ත ටික. දැන් මම මේක බෙද ගන්න බිස්කට් කුටු දවට ගන්න ඕනේ. ඒකට මුලින්ම මම බිත්තරයක් ගන්නවා. බිත්තරේ ගහගෙන කෑමක රස වගේම ගුණක් තියෙනවා නම් හොඳයිනේ. ඒකින්ද මම මේ බිත්තරේට පොඩි වෙනසක් එකතු කරන්න නීටි කොන චුට්ටක් හීනියට කපලා එකතු කරගන්නවා. එතකොට අපේ දැවටුමත් හරි ලස්සන වෙනවා.
මේ විදිහට නිවිති කොළ ටිකත් එකතු කරලා බිත්තරේ තව චුට්ටක් කලවම් කරගන්න. දැන් තියෙන්නේ අපි කලින් හදාගෙන තියාගත්ත මේ පොටැටෝ කට්ලට් එක බිත්තර මිශ්‍රණේ දවඩලා බිස්කට් කුඩු වල දවඩලා ගන්න එක. දැන් මම බිත්තර දවටුවා. ඊළඟට මේකට බිස්කට් කුඩුත් දවටනවා. බිස්කට් කුඩු දවටන අතරේ අතින් ලස්සනට හැඩේ හදාගන්න. මේක දෙපාරක් බිස්කට් කුඩු දවට ගන්න ඕනේ. ඒ නිසා මම මේක ආයි බිත්තර දවට ගන්නවා. නිවිති කොළල් ලස්සනට දැවටෙනකොට කට්ලට් එකට අමුතුම ලස්සනක් එනවා. දෙවෙනි පාරත් මේ විදිහට බිස්කට් කුඩු දවටනකොට අතින් ලස්සනට කට්ලට් එක හැඩ කරගන්න. හරිම රසයි මේ කට්ලට් එක. උණු උණුවේම රස බලන්න පුළුවන් නම් ගොඩක් රසට කන්න පුළුවන් ඔයාලට. දැන් මම මේ සූදානම් කරගත්ත පොටැටෝ කට්ලට් එක තෙලේ බැද ගන්න හදන්නේ. තෙල් එක රත් වෙලාද කියලා බලලා මේ විදිහට කට්ලට් එක තෙලෙන් තියා ගන්නවා. අපිට මේක ගැඹුරු තෙලේ වුණත් බැද ගන්න පුළුවන්. මම මේ ප්‍රමාණයට තෙල් එකතු කරලා බැද ගන්නේ. අපිට එහා පැත්ත හරවලා මේක බැද ගන්න පුළුවන්. ලස්සනට golden brown color එකක් එනකම් මේ ටික බැද ගන්න. අද අපිත් එක්ක අලුතෙන් එකතු වෙන කෙනෙක් ඉන්නවා නම් ආරාධනා කරනවා අපිව subscribe කරලා දිගටම අපිත් එක්ක එකතු වෙන්න කියලා. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් එකක් දාන්න අමතක කරන්නත් එපා. හදලා බලලා ඔයාලගේ අදහසත් කමෙන්ට් එකකින් කියන්න. යාළුවන්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. දැන් මම මේ පොටැටෝ එග් කට්ලට් එක හදාගෙන ඉවරයි. උණුවේම රස බලන්න තියෙන්නේ. ටී ටයිම් එකට නම් හොඳටම ගැලපෙනවා මේ ස්නැක් එක. ඒ වගේම තමයි සැර පොඩ්ඩක් අඩු කරලා හැදුවොත් පාසල් යන දරුවෙක් ඉන්නවා නම් පාසල් ගෙනියන්න උනත් ඔයාලට හදලා දෙන්න පුළුවන්. ආරාධනා කරනවා දිගටම අපිත් එක්ක මේ වගේ වීඩියෝ බලන්න එකතු වෙලා ඉන්න කියලා. ඔයාලා හැමෝටම සුබ දවසක්.